එතෙන් දුවලා මෙතෙන්ට එන්න කවුරු හරි. ලොකු සෙට් එකකින් බලන්න කවුරු. බිම හලන්න බෑ, ඔක්කොම බීලා ඉවර කරන්න ඕනේ. ඉවර වුණාට පස්සේ දුවන්න ඕනේ. ඉවර වුණාට පස්සේ දුවන්න ඕනේ. ඉවර වුණාට පස්සේ. ඉවර වුණාට පස්සේ දුවන්න ඕන. අල්ලගන්න අතාරින්න නම් එපා මොනම හේතුවකටවත්. එයාලගේ මේ හීට් එකක් එයාලගේ ප්‍රෙෂර් එක හොඳයි අර අල්ලද්දි තේරෙනවා. එයාලගේ ප්‍රෙෂර් එක හොඳයි අල්ලද්දි. තනුජ බ්ලැන්ටන් බය වෙනවා තනුජ. පහන්දි කවුද? මෙහෙට බර. එතකොට එයාලට අදින්න බෑ. මේ පැත්තට ඔව් ඉඩ තියෙනවනේ පොඩ්ඩක්. අර ඊට මදි. ඊට පස්සේ බංකුවක් තියෙනවා. ඕන්නයි. ගියර් දෙකම එකයි ඉසාක්යත් පස්සට එන්න මම පොඩ්ඩක්. දෙකයි තුනයි ගියා. අපි කියලා ගෝණිය දාගන්න. අපි ගෝණිය දාගන්න. නෑ සුදු පාට එක සුදු පාට. නෑ තිසාක්‍ය. No, devi anche correre dall'altra parte per prenderlo. එයා දෙක තුන හරි. ගෝණිය ඇඳගෙන ආපස්සට දුවන්න ඕනේ. තුනයි. බිම හලන්න බෑ යෝගට් එක. බිම හලන්න බෑ. සම්පූර්ණ බිම හලන්න බෑ. තුනු ඉක්මනට කරන්න. හිර වෙයි. හරි හතාශ වෙලා. එයා අත ගලවලා දෙන්න එයා හරිද ඔක්කොම? මෙතනින් අල්ලගන්න පෙම්ම ඉන්න බෑ එයාට. පටන් ගමුද අපි? ඔයාගේ පෙම්ම හරි. එකයි දෙකයි තුනයි. දැන් පුම්බන්න පුළුවන්. අපි පුම්බන්න. එකයි. හෝ කට්ටියක් ඉස්සර මෙයාලා මේ දැන් කට්ටිය අමාරු ඉක්මනට මෙහාන් පුතා පස්සට යන්න. එකයි. මෙහාන් පස්සට යන්න. කට්ටිය කතා කරන දේ වැඩ. අවුරුදු කුමාරයෙක්. ඈ ඈ ඈ කියන්නේ ඈ. තිස්ස කතා කරන්න බා. 30 අයියේ.